අද මම ගියා යාළුවෙක් එක්ක මේ ළඟ තියෙන CU Mart එකට. මොනවා හරි ටිකක් කාලා බීලා පොඩි කයියකුත් දාන්නත් එක්ක තමයි ගියේ. මේ හැම මාට් එකකම මේ වගේ රෙඩිමේඩ් කෑම ගොඩාක් ජාති තියෙනවා. අපිට කැමති කෑම එකක් අරගෙන ඒකට ගෙවලා මෙතනම හීට් කරගෙන කන්න පුළුවන්. අද නම් බනානා මිල්ක් ගත්තේ නෑ. අපි දෙන්නම මෙන්න මේ ජාතියෙන් බර්ගර් දෙකක් අරගත්තා අපිට කන්න. මේ එකක් වොන් 3000යි. මෙන්න මේ BR එකේ ඩ්‍රින්ක්ස් මාරම රහයි. අනික ඒක 1+1 ඒක උනේ වොන් 2500. යාළුවට ඉතින් පැණි රසත් මොන හරි ඕනි කිව්ව හින්දා වටේ ඇවිදිනකොට අපි දැක්කා මෙන්න මේ ඩෝනට්. එයා ඊට පස්සේ මෙන්න මේක ගත්තා. අද යාළුවගේ ගානේ තමයි මටත් ට්‍රීට් එක හම්බුනේ. බිල් එක ගෙවලා ඉවර වෙලා අපි යන්නේ මේක දැන් පොඩ්ඩක් රත් කරගන්න. මට තාම මෙහි කෑම ගොඩක් ඒවා සෙට් වුණේ නෑ. මොකද හැම එකක්ම පැණිම පැණි රස නිසා. හැබැයි මේක නම් හිතුවට වඩා මාරම රසට තිබ්බා. බන් එකත් මාරම ෆ්‍රෙෂ්, ඇතුලේ තිබ්බ ඒවත් මාර රසයි. මොනවද දන්නේ නෑ තිබ්බේ. හැබැයි මාර රස. කෑම එක රස නිසා ඔක්කොම සතුටින් කාලා ඉවර වෙලා මෙන්න මේක බිව්වා. දැනට බීලා තියෙන ඩ්‍රින්ක්ස් වලින් මාරම රිෆ්‍රෙෂින් රසම රස ඩ්‍රින්ක් එක තමයි මේක. මේකේ මැංගෝ එකකුත් තියෙනවා. ඒකත් මාරම රසයි. අනිත් එක ඒ ගානට චුට්ටක්වත් පාඩු නෑ. මේ තියෙන අපි කාපු ඩෝනට් එක ඒක ටිකක් මට පැණි රස වැඩි. හැබැයි රසයි. එහෙනම් ඉතින් අදට ඔච්චරයි. ගිහින් එන්නම්. බයි.